ශකිල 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 මොකද වෙන්නේ ඉතින්? කියන්නේ? මේ මාර්ච් 20 ඔයා කොහොමද බිසිද? මාර්ච් 20 මොකක් වගේ වැඩකටද? පොඩි බුකින් එකක් දාගන්න. මාර්ච් 20 මල්ලි මම මාස ගානක ඉඳලා හරි ආසාවෙන් ඒ කියන්නේ එන්ජොයි කරන්න බලාගෙන ඉන්න දවසක් මාර්ච් 20. අපේ මගේ යාළුවෝ කට්ටියක් එනවා මාර්ච් 20 යකා බෑන්ඩ් එක. ඉතින් එදා අපි වෙන දවසක් දාගන්න ඔයත් එදාට එන්න. එදාට ඉතින් අපි දන්න සුපිරිම සෙට් එකක් එනවා සනුක, ජයශ්‍රී, එතකොට අපේ චනුක මෝරා, එතකොට අපේ රැපර් ඩිලෝ වෙන මාතලයක් දෙන්න. ඒ කියන්නේ යක්කු හැම වැහිලා ඉන්න කොල්ලන් යක්කු හැම පන්නන්න පුළුවන් නියම දවසක් මාර්ච් 20 කියන්නේ. ඉතින් මං මාස ගානක ඉඳලා එදා වැඩ ගත්තෙත් නෑ. මේ දවසේ එන්ජොයි කරන්න ඕන හින්දා. ඉතින් එදාට එන්න. අපි සෙට් වෙමු මාර්ච් 20. ඔයත් එන්න ඉතින්. එල්ල කිරි එල්ල කිරි අපි එහෙනම් 20 සෙට් වෙමු. අනිවාර්යෙන් එදාට සෙට් වෙමු එල්ල මාර්ච් 20.